my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න පුළුවන්. ලස්සන වෙන දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න පුළුවන්. හරි. ඉතින් මගේ look එක ගැන නම් වැඩි හිතන්න එපා. මොකද මම මේකප් දාන කම්මැලි. ඉතින් ඒකයි මගේ මේ look එකේම මම ඔයගොල්ලෝ ඉස්සරහට ඇවිල්ලා කතා කරන්නේ. මම හිතනවා මම දෙන දැනුම ඔයගොල්ලෝ හරියට ලබා ගන්න කියලා. ඉතින් ගොඩ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් ගැන තමයි අදත් කතා කරන්නේ. මම හැමදාම වගේ කතා කරන්නේ ගොඩ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක්. හැබැයි මේක මටත් ඇතුළු ගොඩ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද අපි සුදු වෙන ඉන්ජෙක්ෂන්ස් අරගෙන නැත්නම් සුදු වෙන ටැබ්ලට්ස් අරගෙන නැත්නම් අපිට මම මේ කතා කරන්නේ විටමින් C, ග්ලූටාතියෝන් ෆිෂ් ඔයිල් වගේ ටැබ්ලට්ස් ගැන නෙවෙයි. සුදු වෙන්න තියෙන ශරීරයට අහිතකර දේවල් ගැන. ඉතින් මේ දේවල් අරගෙන නැත්නම් සුදු වෙන නිෂ්පාදන බ්ලීචින් තියෙන නිෂ්පාදන භාවිතා කරලා නැත්නම් ඔන්න අපිට මුණ දෙන්න සිද්ධ වෙන ගැටලුවක් තමයි ඊර එළියට ගියාම අපේ හැමට වෙන හානිය. ඉතින් මේ හානිය නවත්ත ගන්න නම් අපිට හොඳ නිෂ්පාදන භාවිතා කරන්න සිද්ධ වෙනවා. ඉතින් හොඳ නිෂ්පාදනත් මේ දවස්වල ආර්ථික අපහසුතාවත් එක්ක හැමෝටම ගන්න හැකියාවක් නැති නිසා මම හිතුවා හොයලා ඔයගලන්ට හොඳ ප්‍රතිඵල තියෙන හොඳ බොඩි බ්ලීච් එකක් ගැන කතා කරන්න. මේ දවස්වල බොඩි බ්ලීචින් ගැන හරියට කතා වෙනවනේ. හැබැයි ඉතින් ඒක හරියටම පාවිච්චි කරලා ඇත්තටම රිසල්ට්ස් තියෙනවා නම් ඔයගලම දැනුවත් කරාට කමක් නැහැ. ඉතින් එහෙම නැතුව ආවට කියාට මේක හොඳයි කිය බුරු කියලා රවට්ටලා එතනත් කිසියම් මුදලක් වේදම් කරන එක අපරාධයි. ඉතින් ඒක නිසා මම හිතුවා මම කිසි දෙයක් තාම බොඩි බ්ලීචින් පාවිච්චි කරලා නැති නිසා ඔයගොල්ලන්ට ගෙදරදීම හදා ගන්න පුළුවන් ස්වභාවික බොඩි බ්ලීච් එකක් ගැන හඳුන්වලා දෙන්න. ඉතින් මේ බොඩි බ්ලීච් එක ගැන කතා කරද්දී මේකට ස්වභාවික බ්ලීචින් අඩංගු වෙලා තියෙනවා. මොනවද කිව්වොත් අපි මෙතනදී කොෆි, හාල් පිටි සහ මිල්ක් එකතු කර ගන්නවා. ඉතින් මිල්ක් කියන්නේ හාල් පිටි කියන්නේ දෙකම ස්කින් එක සුදු කරන, සම පැහැපත් කරන ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් මේවා අපි ඇතුළාන්තයෙන් ගන්නව නෙමෙයි පිටතින් ආලේප කරන්නේ. ඉතින් පිටතින් ආලේප කරත් අපිට හොඳ රිසල්ට්ස් ලැබෙන ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි මේ කිරි සහ හාල් පිටි කියලා කියන්නේ. කොෆි එකතු කරගන්නේ ඔයගොල්ලෝ දන්නවා කොෆි කිව්වම whitening වලට ගොඩාක් සම්බන්ධ දෙයක්. ස්කින් whitening වලට කොෆි කියන දේ ස්වභාවිකවම අපිට යොදා ගන්න පුළුවන්. මොකද කොෆි මාස්ක් එකක් දැම්මොත් ඔයගලන්ට instant glow එකක් ලැබෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති chocolate coffee mask එක වගේ mask පාවිච්චි කරාම skin එක glow වෙනවා. coffee aloe vera mask එක පාවිච්චි කරාම skin එක glow වෙනවා. ඉතින් මෙතන අපි body bleaching වලටත් යොදාගන්නේ coffee. ඉතින් මේ coffee, කිරි, හාල් පිටි එකතු කරගෙන හදාගන්න bleaching එක මම අද මගේ අත්වලට කකුල වලට පාවිච්චි කරලා පෙන්නනවා. මොකද මට full body එකට මම පාවිච්චි කරනවා. මම දැන් මාසෙක විතර ඉඳලා මේක කරගෙන ඉන්නේ. ඉතින් මට හිතුණා දැන් හරි. මේක ගැන කියන්න ඕනේ, මේක ගැන කතා කරන්න ඕනේ. ඔයගොල්ලන්ට මේකේ තියෙන ප්‍රතිඵල ලබා දෙන්න දැන් මේක හඳුන්වලා දෙන්න ඕනේ කියලා. ඉතින් ඒක නිසාමයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් මේ බොඩි බ්ලීච් එක පාවිච්චි කරන හැටි, හදා ගන්න හැටි බලමු. ඉතින් ඔයගොල්ලන්ටම බලා ගන්න පුළුවන් ලයිව් රිසල්ට් එක. කියන්න ඕනේ පාවිච්චි කරපු ගමන් හැමෝගෙම සමේ වර්ණය අනුව Tamanට ලැබෙන පාට වෙනස්. ගොඩාක් අඳුරු සමක් තියෙන කෙනෙකුට shades දෙකක් විතර skin එක light up වෙනවා. මගේ පාට වගේ තියෙන කෙනෙකුට shades දෙකක් විතර light up වෙනවා. ඒක වෙනස පේනවා. ඉතින් එක එක්කෙනාගේ සමය අනුව තමයි වර්ණය ලැබෙන්නේ. හැබැයි දිගටම මේක භාවිතා කරගෙන යද්දී ඔයගොල්ලන්ට ගොඩාක් හොඳ results ලොකු result එකක් බලා ගන්න පුළුවන්. කම ලැබෙනවා. ඉතින් අවුවට සම පිළිසිලා තියෙනවා නම් ඒක නැති කර ගන්න පුළුවන්. එතකොට හැම ගොරෝසු වෙලා තියෙනවා නම් හැම soft කර ගන්න පුළුවන්. මේ මම දැන් treatment එක කරාට පස්සේ ඔයගොල්ලොත් එක කතා කරන්නේ හැම ගොඩාක් soft වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට මේ treatment එකෙන් පස්සේ එදා දවසේ අවුවට යන්නේ නැතුව ඉන්න වෙනවා. ඉතින් ඒක නිසා හවස් කාලේදී මේක භාවිතා කරනවා නම් ගොඩාක් හොඳයි. ඒ වගේම තමයි ඔයාලට මේක daily use කරන්න පුළුවන්. විනාඩි 30ක් තියාගන්න ඕනේ. හැමදාම විනාඩි 30ක් තියාගත්තේ නැත්නම් සතියට 4 පාරක් වගේ කරත් දවස් දෙකක්වත් විනාඩි 30ක් දවසක්වත් විනාඩි 30ක් තියාගන්න උත්සාහ කරන්න. එහෙම නැත්නම් මේ බ්ලීච් එක ගාලා හොඳට රවුමට ස්ක්‍රබ් කරලා මේක ඇල් වතුරෙන් සෝදලා ඉවත් කරන්න. මේක ෆේස් එකට පාවිච්චි කරන්න පුළුවන්. බොඩි එකට පාවිච්චි කරන්න පුළුවන්. අන්ඩර් ආම්ස්, වැලමිට වලට,
කීලි ඉකිලි හැම තැනටම අන්ඩර්ආම්ස් කීලි දෙකම එකයි හැම තැනටම පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් හොඳයි. අනිවාර්යයෙන්ම try කරලා බලන්න කොහොමද මේකෙන් ලැබෙන results කියලා. ඉතින් මේ බොඩි බ්ලීච් එක වෙන්දට නම් මම මගේ ෆුල් බොඩි එකටම හදා ගන්නවා වැඩිපුර. අද නම් මම මේක මගේ අත්වලට කකුල් වලට විතරක් වීඩියෝ එකට පෙන්වන නිසා ඒ ප්‍රමාණයට විතරයි හදාගන්නේ. ඉතින් ඔයාගේ ෆුල් බොඩි එකටම ඇති වෙන විදිහට හාල් පිටි ගන්න, ඊළඟට කොෆි එකතු කරගන්න, ඊළඟට කිරි වලින් මේ ටික හොඳට පේස්ට් එකක් වෙනතුරු කලවම් කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලා කිරි එකතු කරලා පේස්ට් එක දියාරුවට ආවොත් ඔයාලට ආයෙ කරන්න තියෙන්නේ හාල් පිටි එකතු කරගෙන මේ පේස්ට් එක ඝනකම් කරගන්න එක. ඉතින් මෙතනදී ඔයාලට තේරෙනවා ඇති සාමාන්‍ය අපි ක්‍රීම් එකක් ඇප්ලයි කරන ප්‍රමාණයට පදම එන්න ඕනේ. දැන් මගේ පදම දියාරු වුණ නිසා මම ආයෙත් හාල් පිටි ටිකක් එකතු කරගෙන හොඳට කලවම් කරගත්තා. ඉතින් මේ ටික හොඳට කලවම් කරගෙන ආයෙත් කිරි චුට්ටක් එකතු කරගෙන මගේ පදමට මම ක්‍රීම් එක හදාගත්තා. දැන් බලමු ඇප්ලයි කරන්න කොහොමද කියලා. හරි ඉතින් අපි මුලින්ම අත් දෙක බ්ලීච් කරගන්න හින්දා මුලින්ම අත් දෙක හොඳට තෙමාගෙන ඉන්න ඕනේ. දැන් අත් දෙක තෙමා ගත්තා. දැන් මෙතන අපි හදාගත්තු බ්ලීච් එක. ඉතින් මේ පේනවනේ මෙන්න මේ වගේ පදම තමයි එන්න ඕනේ. ඔයගොල්ලෝ දැක්ක මම පදම හදාගත්තේ කොහොමද කියලා දියාරුණ ගම මම ආයෙත් හාල් පිටි එකතු කරගත්තා. ඒ විදිහ තමයි මම හිතන ඔයගොල්ලන්ට ඇහෙනවද ඇති කියලා. අද මම මයික් එක පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට එකතු කරගත්තා. අපි දැන් බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉස්සෙල්ලා එක අතක ගාලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම හොඳට ඔයාගේ අත අවශ්‍ය ප්‍රමාණයට දැන් මම මේ ඇඳුමක් කරලා ඉන්නේ. නැත්නම් ඔයාගේ අතේ අවශ්‍ය ප්‍රමාණයට වෙනකම් බ්ලීච් කරගන්න. හොඳට රවුමට ස්ක්‍රබ් කරන්න. මෙහෙම අත මෙන්න මේ පුරුක් ඇඟිලි පුරුක් ගොඩක් අය කළුයි. ඉතින් අඳුරු වෙලා තියෙනවා. ඒක හැමෙන් පැහැට වඩා ගොඩක් අඳුරුයි. ඉතින් ඒ ටිකත් හොඳට මෙහෙම ස්ක්‍රබ් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ. නැත්නම් පාට දෙකක් වෙනවානේ. දැන් මේ මම බබාව ඉස්කෝලේ දාලා ඇවිල්ලා තමයි වීඩියෝ එක කරන්නේ. ඉතින් ආයෙත් යන්න ඕනේ හින්දා මේ ඇඳුම ඇඳගෙන ඉන්නේ හින්දායි මම මේ උඩට කිසි දෙයක් කරන්නේ නැත්තේ. නැත්නම් මේක ෆුල් බොඩි එකටම පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ වැලමිට කල් වෙලා තියෙනවා නම් ගොඩාක් හොඳින් ස්ක්‍රබ් කරන්න ඒ පැත්ත. එතකොට අන්ඩර්ආම්ස් කල් වෙලා තියෙනවා නම් මේ බ්ලීච් එක ගොඩාක් හොඳයි. ඒ වගේම තමයි වගේ දන හිස, ඉකිලි, බෙල්ල. එතකොට බොඩි එකේ තැන් තැන් වල සන්ටෑන් ඇවිල්ලා තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් මේ ස්ක්‍රබ් එක බොඩි බ්ලීච් එක භාවිත කරන්න. දැන් ඔයගලන්ට මෙන්ස බලා ගන්න පුළුවන්. මම ඉතාමත් හොඳින් ස්ක්‍රබ් කරන ගමන් මගේ අතේ මසාජ් කරනවා මෙන්න මේ විදියට. මොකද අපි ඒක අවට ගියට අතුල්නකොට අපේ හැම එල්ල වැටෙන්න රැලි වැටෙන්න බලනවා. ඒක නිසා මේ විදියට මසාජ් කරන ගමන් තමයි මම මගේ ට්‍රීට්මන්ට්ස් කරගන්නේ. හරි. ඉතින් මේ විදියට අපි දැන් අනිත් අතේත් ගාගමු. දැන් මේ විදිහට බ්ලීච් එක ඇප්ලයි කරාට පස්සේ විනාඩි 30ක් තියන්න ඕනේ. ෆුල් බොඩි එකේම අල්ලනවා මේ බ්ලීච් එක. ඉතින් ෆුල් බොඩි එකේ මේ විදිහට විනාඩි 30ක් තියලා මේක හොඳට උරා ගන්නකම් ඉඳලා රවුමට ස්ක්‍රබ් කරලා ඇල් වතුරෙන් සෝද ගන්න ඕනේ. දැන් මම අත් දෙකේ ඇප්ලයි කරා. දැන් මම කකුල වලත් ඇප්ලයි කරගෙන එන්නම්. ඉතින් දැන් මම කකුලේ ඇප්ලයි කරන්න තමයි යන්නේ. ඔයගලන්ට පේනවා ඇති කියලා හිතනවා. ඉතින් මේ තියෙන මේ කකුල් දෙක මම ඇප්ලයි කරගන්න හදන්නේ. ඔයගලන්ට පේනවා නේද මෙහෙම හිටියම? හරි. මේ විදිහට ඇප්ලයි කරගන්න. මේ උඩට යනකම් ඇප්ලයි කරන්න. මට දැන් ඒක ඇප්ලයි කරන්න විදියක් නැති නිසා මම ඇප්ලයි කරන්නේ නැත්තේ. මේ විදිහට ඇප්ලයි කරන්න.
හරි දැන් අත්වල හොඳටම වේලිලා බලන්න පේනවා ඇති. හොඳටම වේලිලා තියෙන්නේ. කකුල් දෙක වේලෙනකම් මම අත් දෙක සෝද ගන්නවා. ඉතින් මොන අතරේ හොද ගන්න එපා. අය අතරේ හොද ගන්න මේ විදිහට. අපි කියපු ගන්න ගියා නැති වුණා. එඳුමත් දෙන්නවා. හරි. දැන් මම අත් දෙක සෝද ගත්තා. ඊළඟට කකුල් දෙකත් මම සෝද ගත්තා. දැන් ඔයගලන්ට අත් දෙකේ වෙනස පේනවා ඇති. කලින්ට වඩා ගොඩාක් බ්‍රයිට් වෙලා තියෙනවා. ඉතින් මේවා මැජික් නෙවෙයි. එක දවසින් මේ වගේ රිසල්ට් එකක් එනවා නම් ඊළඟට අපි දිගටම කරගෙන යනකොට මේක ඩේලි උනත් යූස් කරන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ දාලා දවස් 3-4ක් තියාගන්න පුළුවන්. ඉතින් ඒක නිසා දිගටම යූස් කරන්න පුළුවන් නිසා ඔයගොල්ලන් එකපාර හදාගෙන තියලා ඩේලි යූස් කරන්න. විනාඩි 30ක් ඉන්න ඕනේ හැමදාම. පුළුවන් වෙලාවට විනාඩි 30ක් ඉන්න අනිවාර්යෙන් 4 පාරක් කරොත් එක පාරක්වත් විනාඩි 30ක් ඉන්න එක උරා ගන්නකම්. ඉතින් හරිම සොෆ්ට් වෙලා තියෙනවා අත. අපි දැන් බලමු කකුල් දෙක කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ කකුල් දෙක. ඉතින් ඔයාලට පේනවා ඇති කකුල් වලත් කොහොමද වෙනස කියලා. ඉතින් මේ දේවල් දිගටම කරන්න ඕන දේවල්. අහිතකර දේවල් නැතුව ලස්සන වෙන්න කැමති අයට මේ දේවල් වලින් ස්වභාවිකව ලස්සන වෙන්න පුළුවන්. අතාරින්න එපා. දිගටම මේ දේවල් කරගෙන යන්න. එතකොට තමයි රිසල්ට්ස් බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් බොඩි ලෝෂන් එකක් ඇප්ලයි කරන්න. බොඩි ලෝෂන් එකක් ඇප්ලයි නොකර ඉන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා වෙනස් පේනවා ඇති කියලා. ඉතින් අන්න ඔහොම තමයි බොඩි බ්ලීච් එකක් ගෙදරදීම කරගන්නේ. චාෝ. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඔයගොල්ලන්ට රිසල්ට් එකක් පේන්න ඇති කියලා. තවත් මේ වගේ වටින කියන වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියනවා. සතුටින් පරිස්සමින් ඉන්න ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ආදරේ. ඉන්න